අද මේ වීඩියෝ එකේදී කතා කරන්න හදන්නේ IR sensors ගැන. ඉතින් මේවා තමයි අපි IR sensors කියලා කියන්නේ. ඉතින් IR sensors අපි ගොඩක්ම වෙලාවට පාවිච්චි කරන්නේ කළු පාට එහෙම නැත්නම් සුදු පාට අඳුර ගන්න. ඉතින් මොකක්ද ඇයි මේ කළු පාට අපි සුදු පාට අඳුරගෙන අපිට මොනවද කරන්න පුළුවන්? ඉතින් ඔයාලා දැකලා තියෙන Arduino projects වලදී ගොඩක්ම කට්ටිය හදන මේ line following robot ලා. ඉතින් මේ line following robot ලා හදද්දී ඔයාලා දැකලා තියෙන line following robot කෙනෙක් මේ විදිහට කළු පාට ඉරක් හරියට මේ කළු පාට ඉර follow කරගෙන යනවා. ඉතින් මේ කළු පාට line එක හරියටම අඳුර ගන්න මේ infrared sensors පාවිච්චි කරලා ඉතින් මේකට පුළුවන් කළු පාට සුදු පාට හරියට වෙන් කරලා අඳුර ගන්න. ඉතින් ඔයාලට ගන්න ගියොත් මේ IR sensor එකක් එක එක විදිහ IR sensors තියෙනවා ඔයාලට ගන්න. මේ තියෙන මංගාව තියෙන එක විදිහක එකක් දැන් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේවට අමතරව තවත් මංගාව තියෙන IR sensors මේ වගේ. ඉතින් ඔයාලා IR sensors ගන්න ගියොත් මේ වගේ IR sensors ගොඩක් ඔයාලට දකින්න පුළුවන්. ඉතින් මේකෙදී මේ හැම එකම වගේ වෙන්න එකම දේ. ඉතින් ඔයාලා කැමති IR sensor එකක් ඔයාලට ගන්න පුළුවන්. ඉතින් මේ IR sensor එක ගත්තට පස්සේ සමහර IR sensors තියෙනවා අපිට IR sensors වලින් digital out එකට අමතරව analog out එකකුත් ගන්න පුළුවන් IR sensors තියෙනවා. ඉතින් මං ගාව තියෙන එක IR sensor එකකට analog out එකකුත් ගන්න පුළුවන්. හැබැයි අනිත් ඒවා නම් ගන්න බෑ. ඒවා ගන්න පුළුවන් digital out එක. ඉතින් ඔයාලට project එකට වැදගත් වෙන විදිහකට ඔයා analog out එකක් ගන්නවා නම් ඔයා digital out එක නෙමෙයි analog out එකක් ගන්නවා නම් ඔයාලට ඒ වගේ sensor එකක් ගන්න පුළුවන්. මෙතනදී මම ඔයාලට පෙන්වන්නේ digital out එක පාවිච්චි කරලා කොහොමද මේ වැඩේ කරන්න කියලා. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මම මේකෙදි connection ටික හදාගෙන තියෙන්නේ කොහොමද කියලා. හරි ඉතින් ඊට පස්සේ අපිට තියෙන මේකේ programming part එක අපි බලමු මේකට program එක ලියන්නේ කොහොමද කියලා. හරි ඉතින් ඔයාලා දකින්න ඇති මම කොහොමද කලින් ප්‍රෝග්‍රෑම් එක ලියාගත්තේ කියලා. ඉතින් මේ විදිහට තමයි මම ප්‍රෝග්‍රෑම් එක ලියාගෙන තියෙන්නේ. ඉතින් ප්‍රෝග්‍රෑම් එක ගැන මම විස්තර කරන්න කලින් මම කියලා ඉන්නම් කොහොමද මේ IR sensor එක වැඩ කරන්නේ කියලා. මොකද අපි ප්‍රෝග්‍රෑම් එක ලියන්න කලින් අනිවාර්යයෙන් ඒක දැනගෙන ඉන්න ඕනේ. මේ IR sensor එක ඉස්සරහ ඔයාලට මම කලින් පෙන්නද්දි වගේම දැනුත් ඔයාලට බලා ගන්න පුළුවන්. පොඩි බල්බ් දෙකක් වගේ එකක් තියෙනවා. මේක infrared bulbs දෙක. මේකෙන් තමයි අපි infrared wave එක transmit කරලා මේකේ තියෙන සුදු පාට පෘෂ්ඨයක්ද කළු පාට පෘෂ්ඨයක්ද කියලා අඳුරගන්නේ. ඉතින් මේක ඉස්සරහට සුදු පාට පෘෂ්ඨයක් ආවොත් මේකේ මේ තියෙන DO පින් එකෙන් එන්නේ හැමතිස්සෙම low කියන අගය. මේක ඉස්සරහට සුදු පාට පෘෂ්ඨයක් ආවොත් මේකෙන් හැමතිස්සෙම එන්නේ low කියන අගය. ඊට අමතරව මේකේ ඉස්සරහට කළු පාට පෘෂ්ඨයක් ආවොත් මේකෙන් හැමතිස්සෙම එන්නේ high කියන අගය. සුදු පාට පෘෂ්ඨයක් නම් low කියන අගය, කළු පාට පෘෂ්ඨයක් නම් මේකෙන් high කියන අගය. ඉතින් මේ විදිහට තමයි infrared sensor එක වැඩ කරන්නේ. දැන් අපි බලමු මේකට ප්‍රෝග්‍රෑම් එක ලියාගන්න තියෙන්නේ කොහොමද කියලා. ඉතින් void setup එකේ මම ඉස්සෙල්ලාම කරන් තියෙනවා serial.begin 9600 කියලා දාන්න තියෙනවා. මම මේකට serial mount එකත් පාවිච්චි කරනවා. මම serial mount එක මේකට පාවිච්චි කරන්නේ මේකෙන් ඉස්සරහා තියෙන සුදු පාට පෘෂ්ඨයක්ද එහෙම නැත්නම් කළු පාට පෘෂ්ඨයක්ද කියලා serial mount එකේ print වෙන විදිහට තමයි මම මේ ප්‍රෝග්‍රෑම් එක ලියාගෙන තියෙන්නේ. ඔයාලට කැමති නම් LED එකක් වගේ එකකුණත් කනෙක්ට් කරගන්න පුළුවන්. LED එකක් එහෙම නැත්නම් ඔයා රොබෝ කෙනෙක් හදනවා නම් ඔයාලට motors එහෙමත් කනෙක්ට් කරගන්න පුළුවන්. ඉස්සෙල්ලාම මම serial.begin 9600 කියලා දාලා තියෙනවා. ඊට පස්සේ අපේ pin mode දෙවනි pin එක. ඒ කියන්නේ මෙහෙමයි අපි IR sensor එකේ digital out එක අපි හැම කනෙක්ට් කරේ Arduino mega board එකේ දෙවෙනි pin එකට දෙවෙනි digital pin එකට. ඉතින් ඒක කනෙක්ට් කරා මම ඔයාලට කලින් මම connection හදාගද්දිත් ඒක ගැන කිව්වා. ඊට අමතරව VCC එක අපි කනෙක්ට් කරේ 5 volt වලට ground එක Arduino board එකේ ground එකට. ඉතින් අපි මේක දෙවෙනි pin එකට කනෙක්ට් කරා. ඒකෙන් අපි high ද low ද කියන signal එක අපි ගන්නවා. ඉතින් ඒ හින්දා අපි මේක input එකක් කියලා මේ විදිහට ලියාගෙන තියෙනවා. ඉතින් pin mode දෙවෙනි pin එක brackets ඇතුලේ දෙවෙනි pin එක input එකක් අන්තිමට මේ semicolon එක දාලා අපි මේක ඉවර කරනවා. ඉතින් අරගෙත් එහෙම මේ විදිහට semicolon එක දාලා ඉවර කරනවා. මේ Arduino වල මේ semicolon එක දානවා කියන්නේ අපි එතනින් එහාට මේ වාක්‍ය ලියලා ඉවරයි කියන එක. ඊට පස්සේ අපි මේ විදිහට මෙතනින් void setup එකේ මෙතන start එක මෙන්න මේකෙන් කියනවා මේ void setup එකේ start එක. මේක තමයි void setup එක ඉවර වෙන තැන. හරි. ඊට පස්සේ පටන් ගන්නවා මේ විදිහට මෙතනින් void loop එක. void loop එකේ ඉස්සෙල්ලා මෙතන if condition එක පාවිච්චි කරනවා.
ඉතින් මේ ඉන්ෆරන්ස් සෙන්සර් එක පාවිච්චි කරද්දී මම ටයිටල් එකේ දාලා තියෙනවා මේක if condition එක ගැන මම කතා කරනවා කියලා. if condition එක ලියා ගන්න මෙතන මේ if කියලා ලියාගෙන තියෙනවා. ඊට පස්සේ මම මේ විදිහට brackets දෙකක් දාගෙන තියෙනවා. ඒක ඇතුලේ අපි digital read කියන function එක පාවිච්චි කරනවා. මොකද මේ දෙවෙනි pin එකෙන් අපිට එන්නේ high ද low ද කියලා අපි මේක read කරන්න ඕනේ. high කෙනාගේ දෙන්නේ low කෙනාගේද කියලා. ඉතින් මම මේක ලියාගෙන තියෙන මේ විදිහට digital read ආයත් වරහන් ඇතුලේ දෙවෙනි pin එක equal high. ඒ කියන්නේ digital read දෙවෙනි pin එක. ඒ කියන්නේ දෙවෙනි pin එකෙන් එනාගේ equal සමාන වුණොත් low කියන එකට. ඒ කියන්නේ මේ දෙවෙනි pin එකෙන් එන්නේ low කියන අගේ නම් මෙන්න මෙතනින් serial.println white color serial amount එකේ white color කියලා print වෙන්න කියලා කියනවා. ඒ කියන්නේ මේක ඉස්සරහට සුදු පාට පෘෂ්ඨයක් ආවොත් serial amount එකේ white color කියලා print වෙන්න කියලා කියනවා. ඉතින් මේ විදිහට තමයි අපි if condition එක ලියාගන්නේ. මෙන්න මෙතනින් අපි දැක්ක තව මේක පටන් ගන්නවා. මෙතනින් if condition එක ඊට පස්සේ වෙන්න ඕන දේ. ඒ කියන්නේ මේක low වුණොත් මෙන්න මෙතනින් වෙන්න ඕන දේ පටන් අරගෙන මෙතනින් ඉවර වෙනවා. මේක ඇතුළේදී ඔයාලට කැමති නම් ඔයා LED එකක් වගේ කනෙක්ට් කරනවා නම් ඔයාලට පුළුවන් මෙතනින් digital right LED on හරි එහෙම එකක් කරන්න. මම මෙතනදී LED එකක් කනෙක්ට් කරන්නේ නැහැ. ඉතින් ඊට අමතරව අපි යනවා else part එකට. if එකක් තියෙනවා කියන අනිවාර්යයෙන් මේකේ else part එකකුත් අපි ලියා ගන්න ඕනේ. else part එක කියන්නේ මේකෙන් එන්නේ low නෙමෙයි නම් එන අගේ. high නම් එන්නේ ඒ කියන්නේ තියෙන කළු පාට පෘෂ්ඨයක්. low එනවා නම් තියෙන සුදු පාට පෘෂ්ඨයක්. high එනවා නම් තියෙන කළු පාට පෘෂ්ඨයක්. මම කලිනුත් කිව්වා. ඉතින් මේ විදිහට කළු පාට පෘෂ්ඨයක් නම් තියෙන්නේ serial.println මේ විදිහට brackets ඇතුලේ black color කියලා මේ විදිහට print වෙන්න කියලා දාලා තියෙනවා. ඉතින් මතක තියාගන්න ඕනේ තව දෙයක් තමයි ඔයාලා මේ විදිහට black color white color කියලා ලියද්දි ඔයාලා serial.println කියලා මේ වගේ දාද්දි ඔයාලා මේ විදිහටම ලියාගන්න. මම මගේ මීට කලින් වීඩියෝ එකේදී serial mount එක පාවිච්චි කරන එක ගැන කතා කරා. තව ප්‍රොජෙක්ට් එකක් එක්කම තමයි මම ඒ ගැන කතා කරේ. ඔයාලා ඒ වීඩියෝ එකත් බලන්න. ඒත් ඔයාලට මේ serial mount එක පාවිච්චි කරන්න කොහොමද කියලා තේරෙයි. හරි. ඉතින් ඊට පස්සේ අපේ else part එකත් මෙතනින් ඉවරයි. අපේ void loop එකත් ඉවරයි. ඉතින් මේ විදිහට තමයි program එක ලියාගෙන තියෙන්නේ. ඊට පස්සේ ඔයාගේ Arduino board එක වගේ lap එකට එහෙම නැත්නම් PC එකට plug කරන්න. මම මේ වෙලාවට නම් මම මේක lap එකට plug කරන් ඉන්නේ PC එකට නෙමෙයි. ඊට පස්සේ මම යනවා tools වලට. මම මෙතන Arduino mega board එක පාවිච්චි කරනවා. mega board එකට ගියා. ඊට අමතරව port එක compots 6 වෙනි comport එක. හරි. upload කරන්න. හරි. ඉතින් upload කරාට පස්සේ දැන් ඔයා open කරගන්න ඔයාගේ serial monitor එක. ඉතින් ඕපන් කරපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ white color කියලා. මොකද මගේ ඉස්සරහා තියෙන මේ වෙලාවේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් black color කියලා. මොකද දැන් මගේ ඉස්සරහා තියන් ඉන්න එක කළු පාට පෘෂ්ඨයක් ඉඳලා දැන් මං ගාව තියෙන මේ විදිහේ සුදු පාට ටේප් එකක් ලං කරන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් white color කියලා මේ විදිහට print වෙනවා. ඒකම මේ IR sense එකේ පොඩි LED එකකුත් on වෙනවා. මේක infrared sense එකේම තියෙන inbuilt LED එකත් සමහරට ඔයා ගන්න sense එකේ සමහර විට තියෙන්නත් පුළුවන්, සමහරට තියෙන්නේ නැති වෙන්නත් පුළුවන්. ඒක එච්චර ප්‍රශ්නයක් නෙමෙයි. ඒ විදිහට ටේප් එක ලං කරාම මේ විදිහට white color ඊට පස්සේ මම මේක ආයේ කළු පාට පෘෂ්ඨයක් ගාවට ලං කරොත් ඔයාලා බලා ගන්න පුළුවන් black color කියලා මේ විදිහට print වෙනවා. ආයෙත් මම සුදු පාට පෘෂ්ඨයක් ලං කරොත් ඒක white color වෙනවා. ආයෙ මම සුදු පාට පෘෂ්ඨය අයින් කරලා කළු පාට එකක් තිබ්බොත් black color වෙනවා. ඉතින් මේ විදිහට තමයි මේ infrared sense එක වැඩ කරන්නේ. ඉතින් මීට අමතරව අපි ගත්තොත් මේක පාවිච්චි කරලා අපිට ගොඩක් දේවල් කරගන්න පුළුවන්. ඉතින් උදාහරණයක් විදිහට මම ඔයාලට කිව්වොත් මේ විදිහට ඔයාලට පුළුවන් L29810 එහෙම නැත්නම් L293D වගේ mode drivers පාවිච්චි කරලා ඔයාලට පුළුවන් ඒක මෙතනින් motor එකක් connect කරලා මේ විදිහට සුදු පාට කළු පාට අඳුරගෙන ඔයාලට line follower robot කෙනෙක් හරිම ලේසියෙන් හදාගන්න පුළුවන්. මම ඉස්සරහට මේ L29810 කියන mode drive එක ගැනත් ඉස්සරහට වීඩියෝ එකක් කරන්න. මට ඒක ගැන වීඩියෝ එකක් කරන්න බැරි වෙච්ච හින්දා මම ඒක ගැනත් කරන්න.
හරි ඉතින් දැන් ඔයාලා දකින්න ඇති කොහොමද සීරියල් මොඩ් එක පාවිච්චි කරලා මේකේ එන්නේ ස්තු පාට පෘෂ්ඨයක්ද කළු පාට පෘෂ්ඨයක්ද කියලා අඳුරගන්න කියලා. ඉතින් මේකට ඔයාලට LED එකක් එහෙම නැත්නම් මෝටර් එකක් ඒ වගේ දේවල් කනෙක්ට් කරලා ඔයාලට ලයින් ෆලෝවර් කෙනෙක් එහෙම නැත්නම් කළු පාට සුදු පාට අඳුර ගන්න පොඩි රොබෝ කෙනෙක් මේ වගේ ගොඩක් දේවල් මේ IR සෙන්සර් එක පාවිච්චි කරලා හදා ගන්න පුළුවන්. ඉතින් එහෙනම් අද වීඩියෝ එක ඉවරයි. මේ වීඩියෝ එක ගැන මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් පල්ලෙන් කමෙන්ට් කරන්න. එහෙනම් අපි හැමෝම තවත් Arduino ටියුටෝරියල් එකකින් ඊළඟ වීඩියෝ එකදී